ආ සඳුනි, ඔයත් ආවද? ඔව් හලෝ, මං මල ගෙවල් වල ඉන්නේ නෑ. මේ අපේ අම්මනේ එක්කන් ආවේ මාව ගෙදර තනියම තියන්න බෑ කියලා. අයියෝ කීයට යයිද දන්නේ නෑ හලෝ, එපා වෙනවා අප්පා. මං ඇත්තටම ආස නෑ හලෝ මල ගෙවල් වල එන්න. නෑ මම දන්නේ නෑ කවුද නැති වෙලා තියෙන්නේ කියලා. කවුද නැති වෙලා තියෙන්නේ? ආ එයාද? නෑ මං එයාව දන්නෙත් නෑ. මං එහෙම එළියට පහළියට බයින්නේ නෑනේ හලෝ. ඔව්. මං මොනවා කරන්නද ඉතින්, මං Facebook Instagram තමයි තියන්න තියෙන්නේ. ආ අම්මා ගියා අර ඇන්ටිලාට උදව් කරන්න. අනේ මට ඔවා තේරෙන්නේ නෑනේ හලෝ. ඒකයි. කොල්ලෝ නම් ඇවිල්ලා නේ. ඒ වුණාට අම්මෝ මං කේස් දාගන්න අපේ අම්මා ඉන්නවනේ හලෝ. මං කේස් දාගත්තොත් මං ඉවරයි. මෙතනම ගහලා ඇදගෙන යයි අපේ අම්මා. සෙල්ෆි එකක් ගහමුද? මෙහෙට එනවා නැත්තම් ඔය කාන්ති ඇන්ටිලා දන්නවනේ කටවල් හොඳ නෑනේ. මේ චුට්ටක් මෙහාට එන්න මේ. මෙහාට එන්න. හරි හරි. මේ ටික්ටොක් එකක් කරමුද? එතන කවුරුත් නෑනේ කරමු නේ. ඒක ආව ලස්සනට. මරු නේ හලා. ඇයි අම්මා? ඇයි? අනේ මට බෑ අනේ තේ අල්ලන්න. ඈ? කොල්ලෝ ඉන්නවා ඒ පැත්තේ. ආ මං එන්න. මං නෙත් එක එන්න. යන්න යන්න. ආ තේ. ආ මොන තේද කියලා දන්නේ නෑ. අම්මා දුන්නේ. ඒකයි. ඈ? මං දන්නේ නෑ අනේ. අනේ ගණ්ඩායි මං දන්නේ නෑ මොනවද කියලා. අනේ නෙත් මේ හලෝ මෙයාලට අල්ලන්න හලෝ. මම යනවා. බිස්කට්. නෑ නෑ බිස්කට් නෑ, රවුම් බිස්කට් නෑ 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 ඒවා නෑ. ආ? නම්බර් එකක් දුන්නා. හලෝ එපා ගන්න අම්මා ඉන්නවනේ කේස් නේ. එපා ගන්න. එක්කෝ අරගෙන පස්සේ දෙනවද? අපේ ගෙදරට ආපු දවසේ. ගන්න හලෝ ගන්න. හොරෙන් ගන්න හලෝ. ආ මම මේක දීලා එන්න. අයියේ ගන්නකෝ.